අපේ වෙඩින් එකේ එන්ලාජ්මන්ට් එක ගෙනාවා මේ. අරයා තාම දැකලා නෑ, ගිහිල්ලා පෙන්නලා බලමු කොහොමද රියැක්ෂන් එක කියලා. හලෝ, මේ පැත්ත හැරෙන්න එපා, මේ පැත්ත හැරෙන්න එපා. හැරෙන්න එපා, හැරෙන්න එපා, හැරෙන්න එපා, හැරෙන්න එපා. පොඩි බඩ්ඩක් ගෙනාවා. පුළුවන් නම් කියන්න. චොක්ලට් එකක්ද? චොක්ලට් එකට වැඩිය ලොකුයි. මොකද්ද? ඇඳුමක්? ඇඳුමක් නෙමෙයි. ආ හැරලා බලන්න. හැරලා බලන්න මොකද්ද? මේ ෆොටෝ එක? ඈ? ඈ? මෙච්චර ඉක්මනට? අඩේ! ලස්සනයි අනේ. කොහොමද? සුපිරියක් ඈ. සුපිරියක්ද? මාර එක වෙනස්. අනිත් ඒවා වගේ නෙවෙයි නේ. ඔව්, අර සාමාන්‍යයෙන් අර ඉස්සරහ බලන් ඉන්න අර එකම ඇක්ෂන් එකේනේ තියෙන්නේ. අපේ එකේ ඉතින් අපිට වෙනස් විදියට ගාගත්තා. මේ ඔය එකක් දාලා. දාලා ඒක තමයි ඩේට් එක දාලා. ලස්සනයි ඒක සුපිරි.